ආයිබෝවන් නැවුම් දවසක් රුචි ෆුඩ්ස් වලින් ඔබ සැම පිළිගන්නවා සාදරයෙන්. හැමදාම වගේ මම ඔන්න ඔයගලගේ නිවසට ආහෙත් ආවා. අද ගෙනාවෙත් නැවුම් අමුතු අලුත් විදිහේ රස කෑමක්. ඔව්. අද ගෙනාවේ අපේ ගෙවල් වල තියෙන පොලොස් වලින් ඔයගලන්ට රසවත් මොජු එකක් හදන හැටි කියලා දෙන්න. මොජු කිව්වම එක එක වර්ගයේ මොජු තියෙනවා. උත්සව සමයේ මේ කාලේ අපිට කල් තියා ගන්න පුළුවන් විදිහට සතියක් දෙකක් කල් තියාගෙන කන්න පුළුවන් විදිහට පිටරට ඉන්න නෑ කෙනෙකුට යවන්න පුළුවන් විදිහට හදන විදිහ තමයි මම අද කියලා දෙන්නේ. හරිම පහසුයි. වැඩි අමුද්‍රව්‍ය යන්නෙත් නෑ. ගෙදර තියෙන දේවල් වලින්ම හදන්නත් පුළුවන්. එහෙනම් අපි පමා වෙන්නේ නැතුව පොලොස් මොජු එක හදන හැටි බලමු. ඔව්. මම මේ උදෑසන අපේ ගහෙන් කඩාගත්ත පොලොස් ගෙඩියක්. ඔයගලන්ට ගහෙන්ම කඩාගෙන ඉක්මනින්ම හදයි. කියන්නේ දවස් ගණන් පරණ වෙන්නේ නැතුව ඉක්මනින්ම කඩාගත්ත පොලොස් ගෙඩියක් නම් හොඳයි. අර අපි පොලොස් උයනවා වගේම ගොඩාක් පැහිලා තියෙන්න ඕනේ නැහැ. චුට්ටක් මෝරපු වුණත් මේ මොජුවට ගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. හැබැයි ඉතින් මේ අර දවස් දෙක තුනක් පරණ වෙන්නේ නැතුව අලුත් පිටම කඩාගත්ත පොලොස් ගෙඩියක් නම් තමයි වඩාත් හොඳ. පළමුවෙන්ම මේ හොඳට පැහිච්ච පොලොස් ගෙඩියක්. මෙතන තියෙනවා රතු ලුණු ග්‍රෑම් 250ක්, අවමිරිස් කරල් ග්‍රෑම් 150ක් විතර තියෙනවා. අබ තියෙනවා ග්‍රෑම් 50ක් විතර මෙතන අඹරගෙන. මෙච්චර ග්‍රෑම් 50ක් වගේ අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට මේක විනාකිරියෙන් ටිකක් විනාඩි 20ක් විතර තියලා අඹරගෙන හොඳට මේ වගේ තියාගත්තොත් ෆ්‍රිජ් එකේ සතියක් වුණත් තියාගන්න පුළුවන්. ඉතින් මම මේ වැඩිපුර අඹර ගත්තා. ඒ උනාට ඉතුරු වුණොත් මට ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන් හින්දා. කුඳු පොතු කෑල්ලක්, කෑලි මිරිස්, සීනි, කරදමුණු කරාබු නැටි, කහ කුඩු, ගම්බිරිස්, ලුණු අවශ්‍ය පමණ, අවශ්‍යම විනාකිරි, පොල් තෙල්, වතුර ඒ ටික තමයි අවශ්‍ය වන්නේ. පළමුවෙන්ම අපි මේ පොලොස් ගෙඩිය කපා ගමු. මගේ පොලොස් ගෙඩිය නම් හොඳට ගාන්ට පැහිලා තියෙනවා. මේ බලන්නකෝ. මේ දවස්වල ගෙවල් වල අමුත්තු එන හින්දා ටිකක් වැඩිපුර හදාගෙන තියාගන්නත් පුළුවන්. සතියක් දෙකක් තියාගන්න පුළුවන් හින්දා හරි. දැන් මම මේක හොඳට කපා ගන්නවා. සුද්ධ කරගන්න යන්නේ මම උඩ පොත්ත. මේ විදිහට හරිම ලේසි. ඉක්මනින්ම ඔයගලන්ට සුද්ධ කරගන්න පුළුවන්. දැන් මම මේක කපා ගන්න තමයි යන්නේ. මම ඉක්මනින් කහට පිපෙන්න කලින් මෙහෙම මේ වගේ ටිකක් ලොකුවට වෙන්න කපා ගන්න පුළුවන්. කපාගෙන කෙලින්ම වතුරට දාගන්න. ඔයගලන්ට ඇස්ස එහෙම නැත්තම් කියන ප්‍රමාණයට උනත් කමක් නැහැ. ටිකක් ලොකුවට කපා ගන්න. හීනෙටම කපා ගන්නත් එපා. හරි මම වතුරට දාගත්තා. මේ වගේ වතුරට දාලා ඉවරලා හොඳට පෙරලා ගන්න. ඔබට තව භාජනයක් ගෙනල්ලා ඒ වතුර එකෙන් බේරලා පොලොස් ටික වෙනම පැත්තකින් තියාගන්න. ඒත් එක්කම ඔයගලන්ට කහ ටිකක් මේකට එකතු කරන්න පුළුවන්. ඒත් එක්කම ලුණු ඔයගලගේ රස අනුව ලුණු ටිකක් එකතු කරන්න.
ඒක මම විනාගිරි පොඩ්ඩක් එකතු කරනවා. එකතු කරගෙන මේ ටික හොඳට කලවම් කරගන්න. ඒක පසකින් තියමු. දැන් අපි තෙල් ටිකක් දාලා මේ ටික බැද ගන්න තමයි සූදානම් වන්නේ. අපි ලිප පත්තු කරමු. තෙල් ටිකක් දාගත්තා. තෙල් ටික රත් වෙන්න දෙන්න. මගේ විනාගිරි කහ දාපු හින්දා කහට පිපෙන එක ටිකක් අඩු වුණා. හරි. පළමුවෙන්ම අපි පොලොස් ටික බැද ගන්න ඕනේ. දැන් මම විනාගිරි ලුණු කහ දාලා අතගා ගත්තා. මම දැන් තෙලට එකතු කරනවා. බැද ගන්න. මේක රන්වන් පාට ගැඹුරු ගොඩාක් ගැඹුරු තෙලේ බැදෙන්න අවශ්‍ය නැහැ. මම දෙපාරකට වගේ වෙන්න බැද ගන්නවා. ඒත් එක්කම මම අවුමිරිස් ටික අරගෙන අවුමිරිස් ටික මැදින් වෙන් වෙන්නේ නැති විදිහට පලා ගන්නවා. හොඳට බලන්න නැටිවල නරක් වෙන්න වගේ ඇවිත් ආපු අවුමිරිස් මැදින් වර්ණය වෙනස් වෙච්ච අවුමිරිස් එකතු කරන්න එපා. දැන් මේක කල් තියාගන්නනේ හදන්නේ. එතකොට අපිට ඒක කල් තියාගන්න හම්බෙන්නේ නැහැ. ඉක්මනින්ම නරක් වෙන්න බලනවා. ඒ හින්දා ලුණු උනත් එහෙමයි. හොඳට සුද්ධ කරනකොට බලන්න ඕනේ. ලුණු අත ගාලා බැද්දම ලුණු ඇඹුල් අල්ලනවා පොලොස් වලට. නැත්තම් නිකම්ම පොලොස් කෑල්ල කට රසක් දැනෙන්නේ නැහැ. මම ටිකක් කපාගෙන පැත්තකින් තියා ගන්නවා. ඒ අතරතුර ඔයගොල්ලෝ පෙරලන්න පොලොස් ටික. ඒත් එක්කම මම මැටි ඇතිලියක් අරගත්තා. ඒකට මම අඹරගත්ත විනාගිරි අබ මෙතන තේ හැඳි දෙකක් වගේ වෙන්න තියෙනවා. කහ කුඩු ටිකක්, ගම්බිරිස් කුඩු, ලුණු ටිකක්, සීනි ටිකක්, තේ හැඳි දෙකක් වගේ වෙන්න එකතු කර ගන්නවා. ඒත් එක්කම විනාගිරි මේස හැඳි දෙකක් වගේ වෙන්න එකතු කරගත්තා. එකතු කරගෙන මම මේක හොඳට දිය කරගන්නවා. එහෙනම් මගේ අර මිශ්‍රණේ විනාගිරින් අඹරගත්ත අබ මිශ්‍රණේ හොඳට එහෙම පොලොස් ටිකක් බලන්න, සීනි ටිකක් දිය වෙන්න හොඳට පොලොස් ටික බැදෙන අතරතුර කරන්න ඕනේ. ලොකු වියදමක් යන්නෙත් නැහැ. ඒත් එක්කම මම කර්දමුංගු කරාබුනේටි ටිකක් තියාගන්න කියලා කිව්වා. මම ඒක පොඩ්ඩක් තලා ගන්නවා. මේ පොඩ්ඩක් තලා ගන්න කර්දමුංගු කරාබුනේටි ටික තලාගත්ත ටික අර මිශ්‍රණයට එකතු කරගන්න. දැන් ආයේ හොඳට කලවම් කරන්න. අබ විනාගිරි ටිකක් එකට තියෙනකොට තිත්ත ගතිය හින්දා චුට්ටක් වෙලා සාමාන්‍ය විනාඩි 20ක්වත් මෙහෙම තියන්න ඕනේ. මම මේ මිශ්‍රණය පැත්තකින් තියා ගන්නවා. බලමු අපේ පොලොස් ටික බැදෙනවද කියලා. පොලොස් ටිකත් බැදීගෙන එන්නේ. හරි, දැන් මම පළවෙනි පොලොස් ටික බැදෙන්න දාමු. ඒ ටික මම බා ගන්නවා. හොඳට තෙල් ටික බේරලා ගන්න.
මම ඊළඟ ප්‍රමාණ ටිකක් දාගන්නවා. දැන් දෙවෙනි පාට දාපු පොලොස් ටිකත් බැදිලා තියෙන්නේ. ලා රන්වන් පාට වෙනකොට ගන්න ඕනේ. ගොඩාක් කර වෙනකම් බදින්න එපා. එතකොට පොලොස් ගොඩක් බැදුවොත් තිත්තරහක් එනවා. වැඩි කූරු ගන්න එපා. එතකොට බැදෙනකොට පොලොස් කැරල එහෙන හින්දා කැඩිලා යයි. හරි. දැන් ඒත් එක්කම ගින්දර ගොඩාක් අඩු කරන්න. දැන් ගොඩාක් රස්නෙට තියෙන්නේ මගේ තෙල් ටික. දැන් අපි ලුණු ටික මම තෙල්ට දාලා බෙදලා ගන්නවා. විනාඩියක් වගේ වෙලා තිබ්බම ඇති ලස්සන වර්ණයක් එන්න. වර්ණ නැති කරගන්න එපා. ඒත් එක්කම මිරිස් කරල් ටිකත් මම ටක් ගාලා ගත්තා. දාලා ඒ ගමම්ම වර්ණය වෙනස් වෙන්නේ නැති විදියට ගත්තා. බලන්නකො ලස්සන වර්ණයක් තියෙනවා. වර්ණ ටික මම නැති කරගත්තේ නෑ. ගොඩාක් තෙලෙන් බැදලා. හරි. ඒත් එක්කම මම ලිප මාරු කරනවා. මම මැටි ඇතිලිය ගන්නවා මේ පැත්තට. අරගෙන මම මේකෙන් තෙල් චුට්ටක් ඒ ඇතිලියට දානවා. මේස හැන්දක් වගේ වෙන්න දාගත්තා. දාගෙන හරි. දැන් ඔන්න එහෙනම් මම මැටි ඇතිලිය අර බැදගත්ත තෙල් වලින් ටිකක් දාලා මම මැටි ඇතිලිය තියාගත්තා. තෙලුත් මගේ ටිකක් රත් වෙලා තියෙන්නේ. ඇතිලිය පොඩ්ඩක් රත් වුණ ගමන් මම පහේ ටික දානවා. නැත්නම් තෙල් ටික කර වෙලා යනවා. කුරුදු පොතු කෑල්ල එකතු කළා. ඒත් එක්කම මම ටටක් ගාලා කෑලි මිරිස් තේ හැන්දක්, ගම්මිරිස් කුරු තේ හැන්දක් එකතු කරා. ඒත් එක්කම කහ කුඩු ලස්සන වර්ණයක් එන්න එකතු කරලා තෙලට එකතු කරේ. හරි. ඒක බෙදෙනමත් එක්කම මම මගේ අර අයින් කරගත්ත මිශ්‍රණය එකතු කර ගන්නවා. මේ මිශ්‍රණය එකතු කරගෙන දැන් මම ලුණුත් එකතු කරලානේ තියෙන්නේ. ආයෙ ලුණු එකතු කරගන්න ඕනේ නැහැ. ඔන්න ගොඩාක් ගින්දර වැඩි කරගන්න නැතුව බලන්නකො මේ මිශ්‍රණය ඔයගලන්ට පැහැදිලි වෙනවා ඇති. සීනිත් එකතු කරලා තියෙන්නේ. හොඳටම ගින්දර ටික අඩු කරගත්තා. දැන් බලන්නකෝ මේ හොඳට තෙල් පෑදිලා තියෙනවා මේ මිශ්‍රණය. මම මේකට මගේ මේ බැදගත්ත පැහි ටිකයි ලුණු ටික මේ ටික හිමින් සීරුව එකතු කරා. පොලොස් එක බදින කොටත් මම ලුණු ටිකක් එකතු කරගත්තා. ලුණු වැඩි වුණොත් රස වෙනස් වෙන හින්දා. හරි. දැන් මම මේක එකතු කරගෙන මම හොඳට දැන් කලවම් කරනවා හැඳි දෙකේ. හිමින් සීරුවේ කරන්න නැත්නම් පොලොස් කෑලි ටික කුඩු වෙලා යයි. කල් තියා ගන්න පුළුවන් රසවත් පොලොස් අච්චාරුව තමයි මේ පොලොස් පැහි එක. මේ පොලොස් පැහි එක සති 3ක් වගේ ඔයගලන්ට කල් තියා ගන්න පුළුවන්. විදේශගත වෙලා ඉන්නවා නම් ඔයගලන්ට දරුවන්ට හදලා යවන්නත් පුළුවන්. ඔව් දැන් මම මේ ගත්තේ ජීවාණුහරණය කරපු හොඳ පිරිසිදු බෝතලයක්. හැබැයි දැන් මම චූට්ටක් රස්නේ පිට තමයි මේ බෝතලේ ඔයගලන්ට පෙන්වන්න ඕනේ හින්දා දාන්නේ. කොයිම වෙලාවකවත්
රස්නේ පිට බෝතලෙට දාන්න එපා. එහෙම වුණොත් ඔයගලන්ට කල් තියාගන්න බෑ. මම කිව්වා මේක සති 3ක් වගේ තියාගන්න පුළුවන් කියලා. හොඳට නිවුනට පස්සේ මැටි වාජනය හදනවා තමයි ගොඩාක් සුදුසු. ඒ වගේම පොල් කටු හැන්දකින් ගන්න හැමතිස්සෙම හොඳට මේ වගේ මේ පොඩ්ඩක්වත් තෙත නැති වතුර නැති හැන්දකින් තමයි අරගන්න ඕන. දැන් මම ඔයගලන්ට පෙන්වන්න ඕනේ හින්දා මම උණුවෙන්ම ඔන්න බෝතලෙට දානවා. බලන්න ලස්සන වර්ණයක් තියෙනවා. ඔයගලන්ට කටට ගන්නකොටත් හොඳට කටට හැපෙනවා. ඒ වගේ මේ වගේ අමුවෙන් ලස්සනට දැම්මම කන්නත් ආසයි. ගොඩාක් සතිය දෙකක් තියෙනකොට වර්ණය වෙනස් වෙන්නේත් නැහැ. නැත්නම් ගොඩාක් තම්බලා ගත්තොත් මේකේ වර්ණෙත් වෙනස් වෙනවා. බලන්න අපි හදලා අවසන් කළා මේ රසවත් පොලොස් මෝජු එක. කල් තියා ගන්න පුළුවන්. ඒ වගේම ඕනම වෙලාවක ඉක්මනින්ම කවුරු හරි අමුත් එක්ක එනවා නම් හදලා දෙන්න පුළුවන්. ලේසිම මෝජු එකක් තමයි මේ පොලොස් මෝජු එක. බලන්නකෝ ලස්සනට ඒ වගේම රසට තියෙනවා. ඔයගොල්ලන්ටත් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ පිළිබඳව මට කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ වීඩියෝස් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉදිරියේදී මේ වගේ අලුත් නැවුම් රසවත් රෙසිපි ගේන්න මං බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් අලුත් රෙසිපි එකක් තුලින් ඉදිරියේදී හමු වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ගිහින් එන්නම්. ආයිබෝවන්.